Hello everybody, hope you all are doing well. So this video is for all level students. මේ video එක all level students ලා වෙනුවෙන් තමයි කරන්නේ. මේකෙදී අපි කතා කරන්න යන්නේ fill in the blanks question එක ගැන. fill in the blank question කියන්නේ all level paper එකේ වැඩි හරියක්ම තියෙන question type එකනේ. ඉතින් මේකට කොහොමද මුණ දෙන්නේ? මේකේ මොන වගේ questions දෙන්නේ? මොන වගේ questions types ද? එතකොට මේක English වලින් තේරුම් ගන්නේ නැතුව ඔයාට English වලින් තේරුම අමාරුයි වගේ නම් කොහොමද blank එක හරියට fill කරගන්නේ කියන හැම විස්තරයක්ම මේ වීඩියෝ එකෙන් මම කියලා දෙනවා. ඒ වගේම ඔයාලා O levels කරනවා නම් O levels දැන් ළඟ මෙන්න නිසා වීඩියෝ සීරීස් එකක් ගෙන්න හිතුවා. මේ තමයි ෆස්ට් වීඩියෝ එක. ඔයත් ඉතින් O levels past papers බලලා තියෙනවා. එහෙනම් O level past paper එකේ අපි fill in the blanks question එක ගත්තම නමයිනේ. ඒකට අපිට උත්තරය විතරක් නෙමෙයි fill කරන්න තියෙන්නේ. fill in the blanks කිව්වම නිතරම හරි උත්තරේ තෝරලා දාන්න විදියේ උත්තර දාන විදියේ questions විතරක් නෙමෙයි paper එකට එන්නේ. ඒකට types 3කින් ප්‍රශ්න එනවා. types 3කින් තමයි ප්‍රශ්න එන්නේ. පළවෙනි ප්‍රශ්න වර්ගය තමයි fill in the blanks with correct answers. අන්න එතකොට ඔයාලට හරි උත්තරය අරගෙන දාන්න පුළුවන් blank එකට. දෙවෙනි විදිය තමයි fill in the answer with correct form of the verb. ඒ කියන්නේ form of the verb එහෙම නැත්නම් form of the word. ඒ දීලා තියෙන word එකේ හරි form එක හරි විදිය තමයි අපි blank එකට දාන්න ඕනේ. එහෙම නැතුව දීලා තියෙන වචන කෙලින්ම fill in the blanks එකේ blank එකට දාන්නේ නැහැ. හරි විදිය තෝරලා තමයි හරි විදිය අපි හිතින් හදලා තමයි දාන්න ඕනේ. ඊළඟට තියෙන තුන්වෙනි විදිය තමයි fill in the answer with correct answers. එතකොට fill in the blank with correct answers. එතකොට A B C කියලා හරි 1 2 3 කියලා හරි ඔයාලට උත්තර තුනක් දෙනවා. ඒ තුනෙන් හරි එක අපි කියමු හරි උත්තරේ තියෙන A වල කියලා. අන්න එතකොට A තමයි අපි blank එකට දාන්න ඕනේ උත්තරේ නෙමෙයි. ඉතින් instructions follow කරන්න ඕනේ. ඔයාලා හදිස්සියවත් fill in the blanks with correct answers කියන එකට කෙලින්ම answer එක දාන්න පුළුවන්. fill in the blanks with correct form කියන එකට form එක දාන්න ඕනේ. එතකොට fill in the blanks with correct answer කියලා තව එකක් එද්දි එතනදී ABC වෙනුවට ඔයාලා answer එක දැම්මොත් වැරදි. ඔයාලා ABC තුනෙන් එකක් තමයි දාන්න ඕනේ. ඉතින් instructions පිළිබැදීම හරිම වැදගත් ඔයාලා level වගේ exams වලදී. හරි අපි දැන් බලමු in deep කොහොමද මේ questions තුන එන්නේ වර්ග තුනට අදාළව කොහොමද එන්නේ examples මොනවද කියලා. මෙන්න මේක type 1 එකේ නේද fill in the blanks with correct answer කියන question type එකේ question එකක්. එතකොට මෙන්න මෙතන තියෙනවා where are you going so blank morning. එතකොට මොකක්ද දෙන උත්තරේ? මෙන්න මේ උත්තර තුනෙන් එකක් තමයි ඔයාලා මෙතනට දාන්න ඕනේ. එතකොට මෙතනට එන්නේ මොකක්ද? where are you going so early in the morning. in the morning එතකොට in එක තේරුවා එතනට දැම්මා. හරිද? ඒක පළවෙනි විදිය. ඊට පස්සේ බලමු දෙවෙනි විදිය මොකක්ද කියලා. මේ දෙවෙනි විදිය තියෙන්නේ choose the correct form කියන එක. correct form එක use කරන්න ඕනේ. එතකොට මෙතන blank එකේ දීලා තියෙන go කියන එක. එතකොට go කියන එකේ අපි දන්නවා tenses ගත්තම present tense, past tense, future tense, past participle, present participle ඔන්න ඔය වගේ ටිකක් තුනක් තියෙනවා. එතකොට go කියලා විතරයි දීලා තියෙන්නේ. එතකොට මෙතන blank එකට දාන්න තියෙන්නේ the students blank yesterday there to complete the project. එතකොට the students went go දෙයක් කියන්න බෑනේ yesterday නේ. එතකොට අතීත කාලේ නම් අපි went එක තමයි ගන්න ඕනේ. එතකොට අන්න ඒව හරියට බලන්න ඕන ඔයාලා. මෙතන fill in the blanks with correct form කියලා දැම්මම go කියන එක මරම් දාන්න බෑ. එතෙන්ට ගැලපෙන විදිය ඔයාලා හොයා ගන්න ඕනේ sentence එක කියවලා. ඊට පස්සේ අපි බලමු තුන්වෙනි format එකේ එහෙනම් තුන්වෙනි type එක questions මොනවද කියලා. තුන්වෙනි type එක එන්නේ choose the correct answer. choose the correct answer කියන එකේ ABC කියලා තුනක් දීලා තිනවා. එතකොට blank එක I blank going candy to visit my parents. එතකොට මෙතනට එන්න ඕන අපි කෙලින්ම දානවා ing verb එකක් තියෙනවා. එහෙමනම් am is වලින් එකක් තමයි. එතකොට I තියෙන්නේ. එතකොට කෙලින්ම අපි දාන්නේ am. I am going to candy. එතකොට ඔයාලා තේරුම් ගන්න ඕනේ මොන වගේ question types ද මේවට එන්නේ. මේවට එන්නේ අනිවාර්යෙන්ම යාළුවා ඔයාලගේ check කරන්නේ prepositions check කරනවා. preposition knowledge එක. ඊළඟට verbs knowledge එක. adjectives nouns දාද්දි කොහොමද? අන්න ඒ විදිහට යාළුවා check කරන්නේ. ඒවත් මම ඉස්සරහා videos වලදී ඔයාලට කියලා දෙනවා. එතකොට මෙන්න මේ වගේ fill in the blanks වලදී ඔයාලට පොඩි tip දෙක තුනක් මම මේ video එකෙන් කියන්නම්. in details මම වෙනත් video එකක් කරනවා. එක එක type එකේ questions අරගෙන කිව්වේ. prepositions වලින් කොහොමද උත්තර ලියන්නේ? conjunctions ආවම කොහොමද? verbs වලින් කොහොමද ලියන්නේ කියලා වෙන වෙනම කරනවා. මේ video එකකින් ඔයාලට පොඩි clue එකක් දෙන්න. ඔයාලට sentence එකට හරි උත්තරේ හොයාගන්න බැරි නම් ඒකේ verb එකක් එනවා නම් verb එකක් එද්දි am is are was were තියෙනවා නම් අනිවාර්යෙන් ing verb එකක් තමයි දාන්න ඕනේ.
හරිද? ඊට පස්සේ has, have, had කියන තුන තියෙනම් verb එකක් එක්ක හිස්තරක් තියෙනවා නම් ඒ verb එක වෙනවා අනිවාර්යයෙන්ම past participle එක. ඔයාලා දන්නවා verb එකේ categories එක. verb එකේ tenses තියෙනවා. ඒතර past participle එක go, went, gone කියන past participle එක දාන්න ඕනේ. ඊළඟට ඔය fill in the blanks වලට එන්න පුළුවන් conjunctions දාන්න එන්න පුළුවන්. I am going to town blank my sister with my sister එහෙම එන්න පුළුවන්. එහෙනම් preposition down, under, above, next to, behind ඒ වගේ prepositions වලින් එන්න පුළුවන්. ඊට පස්සේ එන්න පුළුවන් picture එකකින් ඔයාලට picture එකක් දීලා ඒ picture එකට අනුව through, went, under ඔය වගේ එක එක විදියට with conjunctions, prepositions, verbs, adjectives, nouns ඒ වගේ කවලමකින් ඒ paragraph එකට fill කරන්න එන්න පුළුවන්. ඉතින් ඔයාලා දැනගන්න ඕනේ මේ fill in the blanks කියන questions type එක හරිම ලේසි. හරිම ලේසියෙන් ලකුණු ගන්න පුළුවන්. ඒ වගේම වැඩිම කොටසක් තියෙන්නේ මේ fill in the blanks කියන question එකෙන් තමයි හරියට තේරුම් ගන්න ඕනේ. ඉතින් මම ඔයාලට task එකක් දෙනවා. අද මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා ඔයාලට free කියන්නේ වෙලාවක් තියෙන වෙලාවක past papers questions අනිවාර්යයෙන්ම කරන්න fill in the blanks questions ටික කරගෙන යන්න. එතකොට ඔයාලට තේරෙයි තේරුම් ගන්න පුළුවන් වෙයි මොන වගේද කියලා. හැම අවුරුද්දම එක විදියට තමයි එන්නේ. දැන් මේ අවුරුද්දේ fill in the blanks එන්නේ නැතුව ඉන්නේ නැහැ. එතකොට එකම structure එක එන නිසා ඉතින් ඔයාලට ලේසියෙම මේ fill in the blanks ටික කරගන්න පුළුවන්. ඉතින් අපරාධේ ලකුණු අත්හැර ගන්න එපා. ඔයාලටත් ලේසියෙම මේ fill in the blanks ටික කරගන්න පුළුවන්. කොට දා ගන්න පුළුවන්. motivate වෙන්න demotivate වෙන්න එපා. එතකොට ඉතින් ගොඩක් දෙනෙක් හිතන් ඉන්නේ යාලට O-level English කියන මහා ලොකු දෙයක් කියලා. එහෙම නෙමෙයි. ඔයාලා හරියට කරගත්තොත් ඒක ගොඩ දාගන්න එක හරිම simple. ඒකක් ගන්න එක හරිම simple. ඉතින් ඔයාලටත් ප්‍රශ්න තියෙනම් අනිවාර්යෙන් මගේ videos වලට comment එකක් දාන්න. videos බලන්න. ප්‍රශ්න තියෙනම් අහන්න මේ plus video එක. එතකොට O-levels series එකේ එතකොට දිගට මෙන්න videos ටිකක් බලන්න. අනිවාර්යෙන් ඔයාලට ඒකක් ගන්න පුළුවන් වෙනවා. මේ videos ඔක්කොම බැලුවොත්. ඉතින් see you next day. Thank you for watching my videos and subscribe and hit a like button. එකක් දාලා තියාගන්න. අනිවාර්යෙන්ම share කරන්න ඔයාලගේ යාළුවොත් එක්ක. ප්‍රශ්න තියෙන අනිවාර්යෙන් comment section එකේ දාන්න. comment එකක් අනිවාර්යෙන්ම reply video එකක් ඔයාලට හම්බෙයි. TikTok එකත් follow කරන්න same name Limitless English TikTok page එක follow කරන්න. ඒකේ ගොඩාක් spoken tips තියෙනවා. Right, goodbye and see you next day.